මම අද ගෙනාවේ මේ අලුත් වීඩියෝ එක. දැන් මේ දවස්වල ට්‍රෙන්ඩින් වෙලා තියෙන මේ වීඩියෝ එක. ඉතින් මේක හදන්න ලේසිම ක්‍රමයක් තියෙනවා. ඉතින් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් ඔය ඉස්සෙල්ලාම කරන්න ඕනේ මම ලින්ක් එකක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒකේ තියෙන Capcut link කියලා ඔයයි ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයන්නේ මේ වගේ තැනකට ඔයාලට පේන ඇති මේ මම ස්ක්‍රීන් එකේ zoom කරලා පෙන්නනවා මේ තියෙන ටෙම්ප්ලේට් එක තෝරගන්න. මගේ නම් තියෙන්නේ මේක පළවෙනියට. ඉතින් ඔයා මේක තෝරලා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා ටෙම්ප්ලේට් එකට යනවා. ඊට පස්සේ මෙතන use template දෙන්න. ඊට පස්සේ පළවෙනි ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. බ්ලැක් ෆොටෝ එකක් නෑ. ඔයා පොඩ්ඩක් කළු කරලා ෆොටෝ එකක් තියනවා නම් ඒක සිලෙක්ට් කරන්න පළවෙනි එකට. ඊට පස්සේ ඔයාලට දාගන්න ඕන ඔයාගේ ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ ෆොටෝ එකක් දාගන්න දැන් දෙවෙනි එකට. ඉතින් දැන් වීඩියෝ එක හැදිලා තියෙන්නේ. ඔයා දැන් උඩ තියෙන export කියලා එකක්. ඔයා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන export without watermark කියලා තියෙනවා. ඊට පස්සේ watermark එක නැතුව එහෙම ක්ලික් වෙන්නේ. ඉතින් මම මේක export කරන ගමන් කෙලින්ම TikTok එකට යනවා. ඒකෙන් back වෙලා කෙලින්ම ආයේ Capcut app එක open කරගන්න. ඊට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ create new project ගිහිල්ලා අපි දැන් හදාගත්ත වීඩියෝ එක add කරගන්න. ඊපස්සේ වීඩියෝ එක add කරගත්තට පස්සේ ඉතින් මම මේ වීඩියෝ එක අගට ගිහිල්ලා end එක delete කරගන්න මේ විදිහට. ඊට පස්සේ මම මේ දාගත්ත වීඩියෝ එකට click කරලා එහා පැත්තේ තියෙන volume කියලා එකක්. ඔයා ඒ volume එක බිඳුවටම දාගෙන හරි ලකුණු දෙන්න. ඊට පස්සේ මම description එකේ link එකක් දාලා තියෙන audio link කියලා. ඔයා ඒක click කරලා ගිහින් audio එක download කරගන්න. දැන් ඔයා ඒ download කරගත්ත music එක මේකට add කරගන්න ඕනේ. ඉතින් ඔයා sound වලට ගිහිල්ලා මේ music එක add කරගන්න මේ විදිහට. ඉතින් අපි දැන් වීඩියෝ එක හදන් තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වගේ තමයි වීඩියෝ එක පෙන්වන්නේ. ඉතින් මේ වීඩියෝ එක හදාගත්තා නම් ඔයා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එක ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට හදාගත්තා නම් ඔයා උඩ එක්ස්පෝර්ට් කියන එකට දීලා ඔයා එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් ඔයා TikTok කරනවා නම් මේ වගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. ඉතින් සුබ දවසක් ඔයගලන්ට.